පින්වතුනි, එක භික්ෂූන් වහන්සේ නමක් සෑ මළුව ඇමදලා හරිම ලස්සනට පිළිවෙලට උන්වහන්සේ ඒ මළුව දිහා බලාගෙන බුද්ධ ආලම්බන ප්‍රීතියේ උපදවමින් ඉන්නවා. මාරයා කල්පනා කළා මොහුට ප්‍රීතිය උපදවන්න දීලා බෑ. අරහත්ත්වයට යයිද දන්නේ නෑ. කළු වඳුරෙක් වගේ ඇවිල්ලා මළුව පුරාම දුවලා මළුව හැඩි කරලා ගියා. දෙවෙනි දවසෙත් ඇමදුවා. ගවයෙකුගේ වෙස් අරගෙන ඇවිල්ලා මළුව දඟලලා මළුවේ ගොම විසි කරලා ගියා. තුන්වෙනි දවසෙත් ඇමදුවා. කකුල් දෙකම කොර වෙච්ච පුද්ගලයෙක් ඇවිල්ලා පාද දෙක ඇදගෙන මළුව වටේම ගිහිල්ලා. තෙරුන් වහන්සේ කල්පනා කළා මේ අහල කිසිම ප්‍රදේශයක මෙහෙම පුද්ගලයෙක් දැකලා නෑ. අදමයි දැක්කේ. ඒ නිසා ඇහුවා උඹ මාරයා නේද කියලා. ඔව් කීවා. තෙරුන් වහන්සේ කල්පනා කළා මගේ බුද්ධාලම්බන ප්‍රීතියෙන් පිරෙන හිත උඹ විනාශ කළා නම් මං උඹෙන්ම ප්‍රයෝජන ගන්නවා කියලා. මාරයාට කියනවා අහලා තියෙන හැටියට මාරයා කියන්නේ මහ බල සම්පන්න කෙනෙක්. උඹට පුළුවන්ද බුදුරජාණන් වහන්සේ මවලා පෙන්නන්න මට කියලා ඇහුවා. උතුම් ධර්මය. මාරයා කිව්වා ඒ උතුම් රුව ඒ විදිහටම මවන්න නම් බෑ. නමුත් ඊට සමාන යම් රුවක් පෙන්නන්නම් කියලා. හොඳයි කිව්වා. මාරයා රූපය වෙනස් කරගත්තා බුදුරුවට සමාන. මහ තෙරුන් වහන්සේ කල්පනා කළා කෙලෙස් සහිත මාරයා භාග්‍යවතුන් වහන්සේගේ රුවෙන් පෙනී හිටිනකොට මොන තරම් ලස්සනද? කෙලෙස් සහිත මාරයා පෙනී හිටිනකොට මේ තරම් ලස්සන නම් නික්ලේශී භාග්‍යවතුන් වහන්සේ කොහොම වෙන්න ඇද්ද? හිතේ ඉපදුන ප්‍රීතියත් එක්කම සව් කෙලෙස් නැති කළා උන්වහන්සේ..